අර එක හරිද? අපි ඔය ඉස්සර ඔය ලෙවල් පන්ති යද්දි එක දවසක් කොල්ලෙක්ට ගිහිල්ලා ඔය සීත කන්දේ කියලා පන්සලක් තියෙනවා ටවුන් එකේ. එක දවසක් ගියාට පස්සේ අර තැන් ළඟට දාගෙන කියනවා. අම්මට කියනවා. ඔයත් එක්ක නෑනේ කරන්නේ. එහෙම බය වෙන්න එපා. අවුලක් නෑ. ඔව්ව ගියාට ප්‍රශ්නයක් එන්නේ නෑ. කියන්නේ. ඒකට මං නිකන් පෙරේතෙක්. ඒ කියන්නේ අම්මට හුඩු. නෑ නිකන් තව මගෙන් බණ අහන්න ආවද? හාමුදුරුවෝ කියලා දීලා තව මගෙන් බණ අහන්න ආවද? Run. අම්මෝ අම්මෝ මොකද්ද අපිට වුණේ? අම්මට උඩු. ඔය ස්පයිඩර් මෑන් ගේ ළමයිද? ඊ නෑ සිරාවට තොරණින් වෙරද බං? ඊ නෑ සිරාවට අහන්නේ මම. මේ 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 අහපන් අහපන්. සිරාවට කියන්නේ මේක ඉවරයි දන්නේ. තොරණ බලන්නේ නෑ අර මුන් ඉන්නේ. අම්මේ. බල්ලා දෙමුනට බල්ලා. ඒ හිතහන්කෝ. අච්චර උස තාප්පෙන් නගිනවා නම් ගේට්ටුවෙන් පැනලා ආව නම්. ඒකනේ යකෝ. නෑ එතන මොකක් හරි එකක් ඇති බං. මෙරම් ඩේ. ඌ නැග ගන්න එක් වෙන මොකක් හරි එකක් ඇති එතන. දැන් බං අතනින් පනින්න පුළුවන්ද? ඉතින් ඌ ඉතින් පැන්න නම් වෙන දේ ගැන හිතන්න පොඩ්ඩක්. උඹලා තුලා දෙනා හිටියේ පැන්න තමයි කියලා මං එහාට ගිහින් හෙල්ලෙන්නේ නැතුව හිටියා. බලද්දි නෑ ඊට පස්සේ මං දිව්වා. ඕකේ. නෑ මට බය හිතුණා මං. ඒ මාත් දුවන්න නැතුව හිටියේ ආයෙ මේ මුන්ද නක්ක මං දිව්වා. උන්ට දුවන්න හොඳ නෑ ඒ වෙලාවට. What do you mean by that? අවුලක් කරනවා අපි මේ පල්ලි ගිහින් Feeling awesome. හැබැයි ආතල් එක මදි වුණා බං. Whoa, calm down, Jamal. අම්මෝ ඒ පැන්න නම් තමයි හත. ඒ ආයි ගිහින් එමුද? ඒ හිච්චෝ. අනේ මොකද What did you say, nigga? මේ ඔය ෆෝන් එකත් මට දීලා උඹලා බලයන්. මටත් නෑ. අඩෝ ආතල් එක මදි වුණා බං. Relax. සවන්දි එන්ට්‍රන්ස් සවන් දී එන්නට. හරිම සන්තෝෂ. අපිට හරිම සන්තෝෂ. සන්තෝෂ නෑ සන්තෝෂ නෑ. ඇයි නැත්තේ? සන්තෝෂ නැහැ. ඇයි නැත්තේ? බල්ලෙක් පැන්නා. අර ඒ හුකා බං. ආතල් එක මදි වුණා හැබැයි. ඇත්තටම අර උඹලා හිතපන් ආවනම් කොහොමද? ඌ එන එක නෑ බං. මං නම් ගියා. Bro, what are you talking about, man? හැබැයි අර පැන්නාම කවුද කල්ලා නොතනි පල්ල. පිසුද හුත්ත බල්ලෙක් ඒ. බල් පොලිසෙක් නෙමෙයි බල්ලෙක් යකෝ ඒ. උන්ගේ එහෙම වෙන්නේ ඈ. නැත්තේ මොකෝ මැරිලා. නිකන් පయ్య බිම ගෑවේ පොඩ්ඩක්. නෑ අර පොඩ්ඩක් නැවිලා වගේ මේ වෙනවා බං. ඔව් ඒ වුණාට ඔකුන් එනවා පස්සේ. මං නෑ අපිට කිසි ප්‍රශ්නයක් එන්නේ නෑ. උඹ හිතවන් එවන්න වගේ කියලා. දෙන්නේ පස්සෙන් ආවනේ රුෂාන්. පස්සෙන් ආවනේ ඔව් ඒක තමයි මං බය නැතුව. චන්දු අන්තිමට නෝ පේනවා. ආ හරි හරි ඌනේ විතරනේ. ඊට පස්සේ බණ්ඩා. ඈ? ඊට පස්සේ මචං දෙන්නනේ හිටියේ. ඔව් අපි දෙන්න ඒ වශයෙන් එන්නේ මම සිරාටම බල්ලා බැන්න නම් මං අයිනට වෙලා හිටියේ. කැලේට වෙලා ඇස් දෙක පියාගෙන ඉන්නව හෙල්ලෙන්නේ නෑ. මොකද්ද? කොහෙද? ඇස් දෙක පියාගෙන ඉන්නවා. ඊට පස්සේ බල්ලා ඉතින් ආ අරපන් ඉතින් කරපන් අදත් වඩා පුළුවන් නම් මන කොච්චර පුළුවන්ද මෙතන? ආ තෝ අරපන්. අරපන් මං. දුවපු ගමන් තමයි කන්නේ. අරපු ගමන් පනිනවා. නෑ දුවද්දි තමයි පස්සෙන් එන්නේ. දුවද්දි පස්සෙන් එනවා ඒකේ මං දුවගෙන නිකන් අල්ලලා. මං ඇවිල්ලා පුක කෑනවා තමයි. ඔයාලට ආතල් නේ. මං කියන්නේ උඹලට තව බල්ලෝ ඉන්න ඒ අපි අරුන්ගේ බෝඩිමේ ආතල් එකක් දීලා යමු. ඔහු ඌ බයයි. කමක් නෑ. මේ මේක නෙවෙයි බෝඩිම අනිත් එක අරක. රෝමියෝ ඉන්නේ ඌ බයයි. ආ ඌ පොඩි දෙයකටත් බය වෙනවා. හරි ජුලියෙට් ආවේ කිව්වා. රෝමියෝ අපි ජුලියෙට් ආවේ. අපි ජුලියෙට්ගේ බෝඩිමට යන්න ඔතන එහා පැත්තට. බය ඔය දැන් උඹ හිතන් ඉන්නේ දොරට තට්ටු කරලා කරලා දුවමුද? ඔව් ඊට පස්සේ මුදේට මාමටත් කියලා. ඉතින් අවුලක් නෑ. ආ ලයිට් දාලා ඉන්නේ යමන් නිකන් ආතල් එකට. ආතල් එකට ගිහිල්ලා මේ පොඩ්ඩක් බය කරලා ඉවරලා ආයේ කතා කරලා එමු. පොලිසියෙන් ගියමු. CID ගියමු. ඔව්. යමන්. යමන් යමන් යමන්. ගොරෝසු කටක් පොඩි ආතල් එකක් ගමු. මේ වීඩියෝ එක දාන්නත් ඕනේ ඒක. ගොඩ කාලෙකින් ව්ලොග් එකක් දැම්මේ නෑ.. ඉතින් අර වෙඩි තියයි දන්නේ කොහොමද? හෙල්ලෙන්න එපා මෝකිලි. මෙහෙත් බල්ලෝ ඉන්නවද බං? නෑ නේ. කො? කො? ඉන්නවා? ඇයි මම දුවන්න එපා. කෝල් එකක් ගනින් අර උඩ. කෝල් එකක්. කෝ කොහෙද ඉන්නේ? කෝ බං? අයියෝ ඌ හපන එක නෑ බං අන්න. දැක්කම දෙකේ බං. කෝල් එකක් නැත්තම්. ඒ ඒ අතන කැමරා එකක් තියෙන නැත්තම් හොටු පැන්න එකේ හිටන්. කෝල් එකක් ගනින් අර උඩ. මගේ එකේ නෑ නම්බරය. ආ ඔව් ඊට හොරගන්න දෙන්නවා වගේ. නම්බරේ නෑ උඹේ ළඟ. ඔව්. ඊයෙත් දැන මොකද නම? ඒක හරි අර දෙක. දෙහිරු. හරි ෂෝ. හරප මානේ. හරප හරප. කට ගියා. උඹ බහැපන් මං මිදුලට ගිහිල්ලා උඹට මොකද්ද වෙන්න ඕන? මං පොලිසියට ගිහිල්ලා. උඹ ඉඳපන්. ඔය බල්ලා පයින් එකක් නෑ නේද? අන්න හොඳ. දැන් ෆ්ලෑෂ් එකකට නේද? අන්න සුපිරියට පේනවා දැන්. අපරාධ බීපු තේ එකක් දියා. ඔව් බං. ඕන් දැන් ඇත්තට ලයිට් එකක් පත්තු වෙයි අපි යද්දි. එතකොට කලින් පත්තු වුණා. අර සෙන්සර් ලයිට් එක. කැමරා දාලා බණ්ඩාර ට්‍රේඩර්. මේ මේක මොනවද තියෙන්නේ? සෙල්ලම් ඉතින් සෙල්ලම් බඩුවක් ගමු බං. සෙල්ලම් බඩුත් තියෙනවා, එක එක ඉලෙක්ට්‍රික් අයිටම් තියෙනවා. CCTV. CCTV එහෙමත් තියෙනවා නේ. උඩ ඇඳකුත් තියෙනවා. අරයි යන් අපේ බව. උඩ එක් ගත්තා නම් හරි. අන්න උඩ එක අරන් අපි කඩයක් දාමු. ඒ හිරුෂා උඩ එක අරන් අපි කඩයක් දාමු. What do you mean by that? Police. ආ. ගිනි නිස්කාගාරය. ඡන්දේ දා ඡන්දේ දා ඒ මේ පොළු බඩුව. මං තමයි මැනේජර්. ඔය පොල්ල ගැන. ආ පොල්ල ගැන පොල්ල ගැන. දැනුත් තව 40ක් දෙන්න ඕන. අපි යන්. මට හිතුණා මේ දෙක අතර තියෙන ගහ. ආ ගහපන් ගහපන්. මේ පාර ෆැක්ටරි තියෙනවා. ගහපන් ගහපන් ගහපන්. ආ. ඔව් ඔව් අනිත් පැත්තේ යන්න බෑ ඒ පැත්තෙන් බල්ලෝ. ඔව් බං. ඊට පස්සේ දැන් දවසක් තියෙනවා දුවයි කියලා හිතන්නකෝ. හරිද? එතන බල්ලෝ දෙන්නෙක් හිටියේ පස්සෙන් දිගට පාරේ බල්ලෝ දෙන්නෙක් ඉන්නවා දැක්කා. ආ ඔව් අතන ඉන්නවා. අර පැත්තෙන් ගියොත් මේ රොට්වයිලර් කෙනෙකුත් ඉන්නවා මේ බුල්ඩොග් කෙනෙකුත් ඉන්නවා. ඒ දරුණු වැඩි බර බර ඉන්නේ සමහර. හැබැයි හොඳ එකෙක්ට කියලා හපාගත්තා හොඳයි බං. ඇයි යෝ සාමි දුවන්න ලෑස්ති නෑනේ. ඊට එහා ඊට එහා ගෙදර වල් බල්ලෙක් ඉන්නවා. ඔව් බං. උගෙත් පළු දෙකයි තියෙන්නේ. මේක අතන දුන්නා. මේ පාර දුන්නා. දන්නේ නෑ බං. යමන්ද බලන්න. ඒ ගෙවල් වලට තට්ටු කරලා යමු. යමන්ද බලන්න. දොරට තට්ටු කරලා දුවමු. නිකන් ආතල් එකක් යමුකෝ. ඒ ගෙදරට තට්ටු කරලා දුවමු. පෝට්ටෙන් පොකට පාරක් ඕනේද? ප්‍රේම දඩයම. ආ ගියා. තට්ටු කළා. ඉන්නේ නෑ. නෑලු බං කන් ඇහෙන්නේ නෑ. තට්ටු කරාට ඇහෙන එකක් නෑ බං. එහෙම අර දොරට අපි පයින් ගියා වගේ. ඩා ඩී ඩී ගාලා ගහන්න. කතා වුණා. අත දෙකක් දෙකක් අන්න බල්ලා අන්න බල්ලා බල්ලා ඉස්සරහා. කමක් නෑ ඒක ගියා. ගියා. ඔව් ගියා. මැකී ගියා. මැකි ගියා. මෙන්න මේකෙන් ටෝච් එක ගහන්න. අනේ අනේ අනේ. අන්න. නෑ නෑ පටන් ගත්තා. නෑ නෑ ඌ එන්නේ නෑ. මෙහෙට එන්නේ නෑ. ඔය ගහන්න. කෙළිය සාප්පෙට කෙළිය සාප්පෙට. යන්නේ. නෑ උන් නෑ උන් නෑ. උඹ ගහපන්. ගහපන් ගහපන්. ගහ. ආ එල කිරි. ඒ කො? නෑ අම්මී. ඒක නම් හරියන්නේ ගහපන් ගහපන්. ඔයාට හරියන්නේ. නෑ නෑ ඌ එන්නේ නෑ. ඌ ගැන හිතන්න එපා. ඒ විස බලන්න. ගැට ටිකක් අද උඩ පැනලා කඩන්න එක බෑ බං. කොහෙද තියෙන උඩ පැනලා කඩන්න? ආ බෑ බං ඔච්චර උඩ පනින්න බෑ මට. උඹගේ ඇටේ යන්නේ. මං ගහන්න මට දුර ගහන්න පුළුවන්. මොකද පොල් වෙන කොහේ හරි ගහන්න. ආ ගහන්න ගහන්න. ආ එල කිරි එල කිරි එල කිරි ආ සුපිරි. තව ටිකක් කියලා ගහපන් බූරුවා. යන්නේ. මදි වගේ හැබැයි. වැඩිය කඩන නරකලම එම නොවේ අපි. එම නොවේ. අර පොල්ල දැන්ගෝ. අර උඩ ගහන්න බෑ. එපා එපා පොළු අරන් යද්දි එනවා බං. අනේ උඹ කමු. ඔය පැන්න කෑවොත් එහෙම පයින් ගහපන්. කැරි මල්ලා. තෝ කනවා තෝ ඊයේත් මට පැන්න. තෝ ඊයේත් මට පැන්න. උසි උසි. කොකෝ ගන්න එපා මට කියලා කියලා. ඔක ඩබල් ටැප් කරා. ඔක ඩබල් ටැප් කරා. ස්ක්‍රීන් එක ඔන් කරලා. ඩබල් ටැප් කරා. බැරි වුණා නැත්නම්. කොහෙද බං ඩබල් ටැප්? උඹ මොකද මේ කරන්නේ? උඹ මොකෝ? උඹ මොකෝ? අල්ලන්න එපා, දුවන්න එපා. බූරුවා. ඒ දුවන්න එපා. ගල් මුසල ගේ ඇතුලේ ඉන්නව දන්නේ නෑ. නේ උන්. Run. ඔන්න ස්පීඩ් එක. අන්න දුවන. අත අත එකෙක් ඉන්නවද? ඔකොන් දෙන වට කරලා කෑවා. අර මැරෙන්න දැන් අඩෝ මේ මුන් දෙන්නත් එක්ක බෑ බං. ඌ දුවනවා. ඒ ඉඳපන්. ඉඳපන්. ඌ යනවා. මං ආදරෙන් කීම. ආ එන්න එන්න. වරෙන් වරෙන්. තව බල්ලෙක් ඉන්නවා බං. කාවි හොඳ. අම්මට හුඩු කී දහස්ද බං බල්ලෝ? ඒකනේ බං. බල්ලෝ කීයක්ද? අරු බං WhatsApp message එකක් දාන්න. අර WhatsApp දැම්මම මැසේජ් එක. ඒකනේ. බෝකේ තුන් දෙනෙක් එනවා ඈ. තුන නෙමෙයි බං හතරක්. හතරක් දෙනා මරාගෙන කාවියෝ. ජාලේ. අන්න ඇස් ගෙඩි ටික විතරයි පේන්නේ. උනුත් එනවා එනවා එනවා. ඒ එනවා එනවා. අන්න අරේ අරේ එක්කෙනා. බෝඩි වෙනකම් මගේ පොල් ගැන පොක කෑවක් කමක් නෑ කඩාගෙන කන්න. ආ පැටියෝ කොහොමද? හයි හයි. බහිනවා පල්ලෙහාන් පටි වලට. අපිට ඩෝක් කරා. පැහැදිලි කරලා ගියා. ආ පැහැදිලි කරාම පැහැදිලි කරාම කිව්වේ. පැහැදිලි කරා අන්න පෙන්නනවා. අන්න පැහැදිලි කරන්නේ හෙට. ආ පැහැදිලි කරා. එපා ලැජ්ජාව ඉතින් අතන. බලන්න මගේ ආදරේ ඇස් දෙකෙන් පේන හැටි දැක්කහම ආදරේ හිතෙනව නේද? ගහන්න යන්න නෑ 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 නෑ. යන් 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 යන්. ගහන්න යන් ගිහිල්ලා ගහනවා අර කට්ටියට. බැරිලු. ඒක බලා ගන්න. හරි හරි එන ඉතින් ඉතින් ඉඳා ගන්න. හයි. අද දානවා. ආ උඹ නාන් අරගෙන. අරුත් නිදිය? ජයිරොකත් නිදි බං. උන් දෙන්නත් එක්ක ඇතුළට වෙලා නිදිනේ බං. චෝ දෙයියෝ අඟ කපන් යන ගෙදර. අම්මේ. ඇති ඇති. ඇතිනේ? යාළුවනේ. ඇතිනේ? ඇති හොඳටම ඇති. ඇතිනේ? ආවොත් දැන් මරෝ මොනවා ගමේ. ඔව්. හැබැයි අවුලකුත් නෑ. තව පාරක් ඒ ආතල් එක ගන්නත් ඕන. හෙටත් යන්න. අන්න තරුණ කැල්ල අප්ඩේට් වෙනවා.